ආයිබෝවන් පුංචි දුවල පුතාලා හැමෝටම රසකින්ද ඇකඩමි එකත් එක්ක අද දවසේ අපි සූදානම් වෙන්නේ පුංචි දුවල පුතාලා කන්න ආසම කැමති කෑමක් හදන්න. ඒ තමයි ඔන්න අන්නසි ගෙඩියකින් ජෑම් හදන්න තමයි අපි සූදානම් වෙන්නේ. ඉතින් අපි දන්නවා පුංචි දුවල පුතාලා ජෑම් කන්න කොහොමත් කැමතිනේ. ඒ නිසා ඔන්න අද දවසේ රසකින්ද ඇකඩමියත් එක්ක අපි මේ විදියට අන්නසි ගෙඩියක් අරගෙන කපා ගන්න ඕනේ. කපලා මේකේ අන්නහේ නාට්ට අපි අයින් කර ගන්න ඕනේ. නාරටේ කියලාත් අපි කියනවා මේකට. මේක අයින් කරගෙන ඊට පස්සේ අපි මේක පුංචි පුංචි කොටස් වලට බෙදාගෙන ඊට පස්සේ දැන් මේ ලුණු සීනි දෙහි ගෙඩියක් සූදානම් කරගන්න. ඊපස්සේ පුංචි පුංචි කෑලි වලට අපි කපා ගන්න ඕනේ මේ අන්නයි තීරු වශයෙන් කපාගෙන පුංචි පුංචි කෑලි වලට ඔන්න දුවල පුතාලට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ බ්ලෙන්ඩර් එකකුත් ලෑස්ති කරලා මේ බ්ලෙන්ඩරේ කප් එක ඇතුළට මේ කපාගත්ත අන්නයි කෑලි ටික දාන්න ඕනේ. දාලා මේ බ්ලෙන්ඩරෙන් මේක කොටා ගන්න ඕනේ. ටිකක් පොඩි වෙලාවක් යන්නේ මේකට මහා වෙලාවක් යන්නේ සාමාන්‍යයෙන් තප්පර 5ක් 10ක් වගේ කොටා ගත්තා නම් හොඳටම ඇති. මෙන්න මේ ආකාරයට පුංචි දුවල පුතාලට මේකේ පදම තේරෙයි. වැඩිහිටියෙක්ගේ අනුදැනුමත් එක්ක තමයි මේ දේවල් කරන්න ඕනේ. දැන් මැටි භාජනයක් අරගෙන මේ මැටි භාජනයට අර කොටාගත්ත අන්නාසි ටික දා ගන්න ඕනේ. දැන් දියරයක් වගේ තමයි හැදිලා තියෙන්නේ. ඊට පස්සේ අතින් මේක කූරු ගන්න ඕනේ. මේක හරි ලස්සනයි. ටිකක් කහ පාටට පේනවනේ. තද කහ පාටට මේක එනවා මෙන්න මේ වගේ පදම එනවා. මේක ටිකක් හැඳි ගන්න ඕනේ සෑහෙන වෙලාවක්. සාමාන්‍යයෙන් විනාඩි 10ක් විතර වගේ හැඳි ගෑවට පස්සේ ඔන්න අපි මේකට සීනි හැන්දක් දාන්න තමයි සූදානම් වෙන්නේ. සීනි එක හැන්දක් මදි නම් තව සීනි හැන්දක් දාන්න පුළුවන්. මේකේ රස පදමට එනකොට ඔයාලට තේරෙයි කොයි වගේ සීනි ප්‍රමාණයද තමයි මේකට දාන්න ඕනේ කියලා. ඔන්න දැන් අපි සීනි දැම්මා. ඊට පස්සේ අපි තව ටිකක් මේක කූරු ගාද්දි ඔන්න ඔයාලට මේ සුවඳ එනවා. මේක බොහොම රසවත් සුවඳක්. පුංචි දුවල පුතාලා කැමතිනේ කොහොමද ජෑම් වලට. දැන් මේ තමයි හොඳම පදම. අපි දැන් මේ වෙලාවේදී මේකට දෙහි ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපේ ජෑම් බෝතලේ ජීවාණුහරණය කරගන්න ඕනේ. ජීවාණුහරණය කරන්න නම් මේක රස්නේ තියෙන වතුරට දාලා උණු කරලා ඊට පස්සේ මේක ටික වෙලාවක් තියලා අපි මේක ටිකක් දානවා. නිවෙන්න හැරලා බෝතලේ එරියට අරගෙන අපි සූදානම් වෙනවා මේ හැන්දෙන් මෙන්න මේ ආකාරයට ජෑම් බෝතලේ පුරව ගන්න. ඔන්න දැන් මේ රසම රස අන්නාසි ජෑම් එක හැදිලා ඉවරයි. දැන් පුංචි දුවල පුතාලට පුළුවන් ඔයාලගේ නම ගහන්න මේකේ. අන්නාසි ජෑම් වල නම දැන් මෙයාගේ නම දුමිදු කවිෂ්ක හින්දා ඩීකේ අන්නාසි ජෑම් කියලා තමයි අපි මෙන්න මේ විදිහට නම් කරේ. දැන් පුංචි දුවල පුතාලට ගෙදරදී හදා ගන්න පුළුවන්. මේකට පාන් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම බිස්කට් පාවිච්චි කරන්න පුළුවන්. පුංචි දුවල පුතාලට කැමති විදිහට මේක රස බලන්න පුළුවන්. දැන් අපි කඩෙන් ගන්න ජෑම් එකක් වගේම රසයි මේක. ඉතින් මේ කොරෝනා කාලේ අපි කඩවල වලින් සමහර වෙලාවට ගොඩක් දේවල් ගන්නෙ නෑනේ. ඒ නිසා පුංචි දුවල පුතාලට ගෙදරදීම මෙන්න මේ විදිහට රසවත් අන්නාසි ජෑම් එකක් අත්හදා බලන්න පුළුවන්. ඔන්න පුංචි දුවල පුතාලට ආරාධනා කරනවා අම්මලා තාත්තලා වැඩිහිටියන්ගේ අනුදැනුම ඇතුව ගෙදරදී හදලා බලන්න මේ වගේ රසම රස ජෑම් එකක්. අන්නාසි රසටම ඔන්න අන්නාසි ජෑම් එකක් සෞඛ්‍ය ආරක්ෂිතව පුංචි දුවල පුතාලට හදාගන්න පුළුවන්. මේ කොරෝනා වසංගතයත් එක්ක ගෙදරදී හදන දෙයක් කන එක තමයි හොඳ වෙන්නේ. ඒ නිසා රසකින්ද ඇකඩමියත් එක්ක ඔන්න අපි අද දවසේ ගෙනාවා DK අන්නාසි ජෑම් පුංචි දුවල පුතාලට.